ආයිබෝන් බොහොම ආදරෙන් පිළිගන්නවා සියලුම දෙනා වා විත් සවුත් කොරියා මගේ YouTube channel එකට. දකුණු කොරියාවේ ගුම්සාන් නගරයේ සිට තමයි වීඩියෝ එක. පුංචි විස්තර ටිකක් කියන්න ඕන කියලා හිතුවා ඔයාලට. මගේ කොරියාවට ඇවිල්ලා කරන මුල්ම වීඩියෝ එක සහ මුල්ම channel එක. ඉතින් මගේ channel එකේ ප්‍රධාන තේමාව ගත්තොත් කොරියාවේ සුන්දරත්වය, කොරියාව මොන වගේ රටක්ද, කොරියාවට ඇවිල්ලා කොහොමද ජීවත් වෙන්න ඕන විදිය වගේ වැදගත් ලස්සන වීඩියෝ ගොඩක් ඔයාලට ඉස්සරහට බලන්න පුළුවන්. ඉතින් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. වීඩියෝ channel එක, YouTube channel එක හොඳයි නම් ලයික් එකක් දාලා, කමෙන්ට් එකක් දාලා, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. වීඩියෝ එකේ වැරැද්දක් අඩුපාඩුවක් තියෙන ඒ දේ පෙන්නලා දෙන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න සහ ඒකට සමාව ඉල්ලන ගමන් වීඩියෝ එකේ අපැහැදිලි ඇති, සද්දෙ මදි ඇති, වීඩියෝ එක හෙලවෙනවා ඇති. ඉතින් ඒ දේවලුත් ඉදිරියට හදාගෙන යන ගමන් ලොකු ලොකු දේවල් කරන්න අමාරුයි. පොඩියට තමයි පටන් ගන්න ඕන. අපේ ලංකාව ගත්තත්, කොරියාව ගත්තත්, ලෝකේ ගත්තත් හැම මිනිහෙක්ම පොඩියට තමයි පටන් අරන් තියෙන්නේ. අපි පොඩි තැනකින් පටන් ගත්ත මිනිහෙක් ගමු. ධම්මික පෙරේරා, ඉෂාර නානායක්කාර අපේ ලංකාව ගත්තොත් ඉතින් දැන් වෙනකොට ලොකු ලොකු බිස්නස් රටවල් වලට පවා එක්ස්පෝට් කරන ප්‍රොඩක්ට්. ඉතින් ඒ වගේ ලොකු බිස්නස් බිහි කරලා තියෙන්නේ පොඩි තැනකින් පටන් ගත්ත නිසා. අපි ගත්තොත් ලෝකේ ගත්තොත් ඉලොන් මස්ක්, ජෙෆ් බෙසෝස්, ජැක් මා වගේ පුද්ගලයන් ලොකු ලොකු බිස්නස් පටන් අරන් තියෙන්නේ පොඩියට. ප්‍රතික්ෂේප වීම් 100ක් 1000ක් මැද්දෙන් තමයි පටන් අරන් තියෙන්නේ. අද වෙනකොට ලෝකේ ලොකුම බිස්නස් ව්‍යාපාර පටන් අරගෙන තියෙනවා. ඉතින් මමත් ඒ වගේ. මමත් කොරියාවට ඇවිල්ලා කරන මුල්ම වීඩියෝ එක. ඉතින් අපිටත් වීඩියෝ කරගෙන කරගෙන යද්දි අපිට හොඳ තැනකට ලොකු තැනකට යන්න පුළුවන්. මම නම් කියන්නේ පටන් ගන්න තියෙන පොඩිම තැනින් පටන් ගන්න අපිට ලොකු තැනකට අනිවාර්යයෙන්ම දවසක යන්න පුළුවන්. ඉතින් ලොකු ලොකු දේවල් කරන්න බලාපොරොත්තු වෙන්, ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙන්. තවත් ලස්සන දවසක ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහින් එන්නම්. ඔයාලට ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට.